හෙලෝ හෙලෝ, අද අරන් ඇවිල්ලා තියෙන්නේ 2018 වර්ෂයේ නිකුත් වෙච්ච සිංහලෙන් හඩ ගැහූ Spider-Man Into the Spider-Verse කියන මූවි එක. මේ වීඩියෝ එක එකපාරක් මේ චැනල් එකෙන්ම අප්ලෝඩ් කරා. ඒත් ඒ වීඩියෝ එකට ස්ට්‍රයික් එකක් වැදුන නිසා ඒක YouTube එක විසින් ඉවත් කරලා තියෙනවා. ඒත් මං හිතාගත්තා මේ වීඩියෝ එක මම කොහොම හරි අප්ලෝඩ් කරනවා කියලා. ඒ නිසා මේ විනාඩි එකහමාරක් විතර තියෙන වීඩියෝ එක අවසාන වෙනකන් නරඹන්න. ඒක තමයි ඔයාලට අපි වෙනුවෙන් කරන්න තියෙන ලොකුම උදව්ව. අර වැදිච්ච ගයිඩ්ලයින් ස්ට්‍රයික් එක නිසා ඩිස්ක්‍රිප්ෂන් එක ලින්ක් එක දාන්නත් බෑ. ඒ වගේම කමෙන්ට් එකක් පින් කරන්නත් බෑ. මම කමෙන්ට් එක දාලා තියන්නම් ලින්ක් එක. ඒකෙන් ගිහිල්ලා ඔයාලා නරඹන්න සහ ඩවුන්ලෝඩ් කරගන්න දෙකම පුළුවන්. කමෙන්ට් එක හොයාගන්න නැති වුණොත් චුට්ටක් කමෙන්ට් ලිස්ට් එකේ පල්ලෙහාට ගිහිල්ලා හොයාගන්න. අනිවාර්යෙන් මං ලින්ක් එක දාලා තියෙනවා. වෙනදට මං මේ වීඩියෝ එකට ෆිල්ම් එකේ කොටස් කිහිපයක් දානවනේ. ඒක දැන් දාන්න වෙන්නේ නැහැ. තව ගයිඩ්ලයින් ස්ට්‍රයික් දෙකක් වැදුනොත් චැනල් එක නැතිවීමේ සම්භාවිතාවයක් තියෙනවා. තව දෙයක් මතක් කරන්න ඕනේ, මේ මූවි එකේ දෙවන මූවි එක වන Spider-Man Across the Spider-Verse කියන මූවි එකත් මං ගාව තියෙනවා. ඒ මූවි එකත් තියෙන්නේ සිංහලෙන් හඩ කවලම තමයි. ඒ මූවි එකත් ඉක්මනින් ගේන්න බලාපොරොත්තු වෙන්න ඉන්නවා. මේ වගේ මූවි දිගටම බලන්න කැමති නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් කරලම තියාගත්තොත් මේ වගේ වීඩියෝ දාපු ගමන්ම ඔයාලට නරඹන්න පුළුවන්. තව ඔයාලා කැමති මූවි තියෙනවා නම් ඒකේ නමත් කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. ඒවා මම හම්බුනොත් අනිවාර්යෙන්ම අරන් එනවා. කමෙන්ට් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මේ මූවි එක නරඹලා මේ මූවි එක හොඳට රස විඳින්න. එහෙනම් අදට සමුගන්නවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.